ඉතින් WhatsApp වෙන්න පුළුවන්, WhatsApp business වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Viber, Imo වගේ applications වෙන්න පුළුවන්. මේවා පාවිච්චි කරනවා නම් අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එක මොකක් හරි repair එකකට දුන්නොත්. එහෙම නැත්නම් අපිට හිතුනොත් එහෙම අපි ගාව තියෙන ෆෝන් එක මාරු කරලා ටිකක් අලුත් ෆෝන් එකකට යන්න. ඉතින් එතෙන්දී ඔයා Android ෆෝන් එකක් පාවිච්චි කරලා Android එක මාරු කරලා අලුතෙන් Apple ෆෝන් එකක් ගන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තිබිච්ච Android ෆෝන් එක මාරු කරලා ඊට වඩා ටිකක් හොඳ Android එකකටම යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගාව තිබිච්ච Apple ෆෝන් එකෙන් ඊට වඩා හොඳ Apple ෆෝන් එකකට යන්න හරි එහෙම නැත්නම් පරණ Apple ෆෝන් එකක් මෙච්චර කල් පාවිච්චි කරගෙන හිටියනම් ටිකක් අලුත් Android එකකට යනවා වගේ ඔයාගේ ෆෝන් එක මොනියම් ආකාරයකින් අලුත් එකකට මාරු කරනවා වෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී අපි හැමෝටම වෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි අපි ගාව තිබිච්ච මේ WhatsApp business, Imo, Viber වගේ message වල history එක මෙච්චර කල් තිබිච්ච chat ටික delete නොකර එකක්වත් delete නොකර කොහොමද ගන්න අර තිබිච්ච images සහ ඒවා ඔක්කොමත් එක්ක අපි ආයි ගිහිල්ලා අලුත් ෆෝන් එකේදී බැලුවොත් අර පරණ එකෙන් එක දශමයක්වත් වෙනස් වෙන්නේ නැතුව තිබිච්ච විදිහටම මේ ටික අලුත් එකට ගන්න පුළුවන්ද කියලා. ඉතින් විශේෂයෙන්ම ওই දෙක වෙන්නේ අර සිස්ටම් දෙක මාරු කරද්දී Android එකෙන් Apple එකකට යද්දී හරි Apple එකෙන් Android එකකට යද්දී හරි තමයි. ওই ප්‍රශ්නේ ගොඩක් දුරට පැනනගෙන ඉන්නේ. අනිත් වෙලාවෙදිත් ඔය කතන්දරේ වෙනවා අඩු වැඩි වශයෙන්. ඒ කියන්නේ Apple එකකට මාරු කරද්දී සහ Android එකකට මාරු කරද්දී. ඉතින් මෙන්න මේකට perfect solution එකක් අරගෙන තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉවර වෙනකන් බලුවොත් එimhe ඔයගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා. ඔයගොල්ලෝ තියෙන ෆෝන් එකෙන් මොන අලුත් ෆෝන් එකකට ගියත් ඔයාලගේ තිබිච්ච chat එක, history එක, images ටික, audio files, video files වල backup එකක් එක්කම අලුත් ෆෝන් එකේ ඒ විදිහටම තිබිච්ච එකෙන් එක දශමයක්වත් වෙනස් නැතුව අලුත් ෆෝන් එකේ ඒ විදිහටම chat එක හදාගන්න WhatsApp වල, WhatsApp business වගේ application වල. ඉතින් අපි පරක් වෙන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී මම මේ වැඩේ කරලා පෙන්නන්නේ Android ෆෝන් දෙකක් අතර කොහොමද පරණ ෆෝන් එකෙන් අලුත් ෆෝන් එකට මැසේජස් ටික දශමයක්වත් එහෙම වෙන්නේ නැතුව මාරු කරන්නේ කියලා. ඉතින් මෙතෙන්දී මම Apple ෆෝන් පාවිච්චි නොකර Android ෆෝන් එකක් පාවිච්චි කරන්න හේතුව තමයි Android ෆෝන් එකක් මේ වැඩේ කරද්දී පොඩි තව සංකීර්ණ වැඩ ටිකක් තියෙනවා. සංකීර්ණ කියන්නේ අපි developer options on කරගන්න ඕනේ. ඒක USB debugging on කරගන්න ඕනේ. ඔන්නෝම කතන්දර ටිකක් තියෙනවා Android ෆෝන් එක ඇතුලේ. හැබැයි Apple ෆෝන් එකකින් නම් මේක මාරු කරන්න හදන්නේ කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයා වෙන මුකුත් හිතන්න ඕනේ. ෆෝන් එක අන්ලොක් කළා, කේබල් එකෙන් කනෙක්ට් කළා කම්පියුටර් එකට මේ වැඩේ කරන්න පුළුවන්. Android ෆෝන් එකක් කේබල් එකෙන් කනෙක්ට් කරලා මේ වැඩේ කරද්දී ඔයා developer options on කරගෙන USB debugging on කරනවා වගේ වැඩ ටිකක් කරන්න තියෙන. ටික අමාරු නෑ. ඒ ටික මම කොහොම ස්ක්‍රීන් රෙකෝඩ් එකේ කරලා පෙන්නනවා. ඉතින් Apple ෆෝන් එකකින් ඔයා මේ වැඩේ කරනවා නම් ඔයාට හිතන්න දෙයක් ඇත්තෙම නෑ. අර මම පෙන්නන ස්ටෙප්ස් ටිකම ෆලෝ කරන්න. අර කේබල් එකෙන් කනෙක්ට් කරලා ෆෝන් එකේ settings වගේක් මම එහෙම කරනවා Android ෆෝන් එකේ. ඒ ටික ඔයා කරන්න ඕනි නෑ. කෙලින්ම Apple ෆෝන් එක කේබල් එකෙන් කනෙක්ට් කරන්න විතරයි තියෙන්නේ මේ software එකෙන් වැඩ ගන්න නම්. ඉතින් දැන් යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මේ වැඩේ කරගන්න නම් ඔයාට ඕනේ වෙනවා මේ software එක. ඉතින් මේ software එක තමයි Tenosha IKEA phone transfer කියන application එක. ඉතින් මේක ඔයාගේ Mac එකට එහෙම නැත්නම් Windows computer එකට වගේ ඕනිම PC එකකට install කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේකට දාලා link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් අන්නේ link එකට ඇවිල්ලා මෙන්න මෙතන free download කියන එක click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා බොහොම ලස්සනට පල්ලෙහාට මේ software එක download වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන එකපාරක් ක්ලික් කරලා මේ software එක install කරන්න පටන් ගන්න. ඉතින් එතකොට මුකුත් ඔයාලට කරන්න දෙයක් නැහැ. කෙලින්ම මම මේ web page එක minimize කරගන්නම්. IKEA phone transfer කියන එක install කියලා විතරයි තියෙන්නේ. install කියන එක දෙන්න තියෙන්නේ. ඉතින් එතකොට installing please wait 91% completed කියලා තියෙනවා. ඉතින් මේක installation process එක අතරතුරේදී මේකට දාලා drivers වගේ දේවල් ඔයාගේ PC එකට download වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔක්කොම ඉවර වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන start කියන එක click කරන්න. ඉතින් එතකොට මෙන්න මෙහෙම පොඩි රවුමක් කරගෙන right software එක start වෙලා තියෙන්නේ. ඉතින් මේ software එකේ බලුවම ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා social media ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp business, Line, Kik, Viber, WeChat වගේ application ගොඩක් තියෙනවා. ඉතින් මේ ඕනිම application එකක් backup කරන්න සහ restore කරන්න ඔයාට මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඕනිම social media app එකක් backup කරන්න එහෙම නැත්නම් restore කරන්න ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනි දේ තමයි ඔයාගේ phone එක iOS එකක් වෙන්න පුළුවන්, Android එකක් වෙන්න පුළුවන්. USB cable එක හරහා ඔයාගේ PC එකට connect කරගන්න එක. ඉතින් එහෙම connect කරගත්තට පස්සේ අපි WhatsApp backup කරමුකෝ මෙතනදී. WhatsApp කියන එකට ගියාට පස්සේ ඔයාගේ device එක මෙතන අඳුරගෙන තියෙනවා. ඉතින් මගේ Samsung SMG
977N කියන්නේ S10 5G එක අඳුරගෙන තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ට්‍රාන්ස්ෆර් කරනවා නම් ඩිවයිස් දෙකක් අතර අපි බෑකප් එකක් කරන් රීස්ටෝර් කරන එකනේ කරන්නේ. ඉතින් මම මෙතන බෑකප් කියන එකට ගියාට පස්සේ මට පෙන්නවා මගේ Samsung device එක මෙයා අඳුරගෙන තියෙනවා. ඉතින් මට තියෙන්නේ මෙන්න මෙතන backup now කියන එක ක්ලික් කරන්න. ඉතින් මේක Android device එකක් හින්දා මෙයා Android device එකක් ඒ වගේම Samsung එකක්. Samsung එකේ මේ settings ටික අපි හදා ගන්න ඕන. මේ වැඩේ කරන්න කලින් ඉතින් ඒ settings හදන්නේ කොහොමද කියලා මෙයා අපිට උපදෙස් ටික දීලා තියෙනවා. ඉතින් මෙතනින් Galaxy series එකේ කොහොමද හදන්නේ කියන උපදෙස් ටික බලාගෙන ඔයාලට කරන්නයි තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මේක අමාරු වැඩක් ඔයාලට කරන්න නෑ. ෆෝන් එකට යන්න ෆෝන් එකට ගිහිල්ලා ෆෝන් එකේ drop down menu එක පල්ලෙහාට ගෙනාවට පස්සේ උඩ notification panel එක. එතන ගොඩක් වෙලාවට ඔයා පළවෙනි වතාවට නම් ෆෝන් එක connect කරන්නේ USB charging කියන එක තමයි තේරලා ඇත්තේ. ඉතින් මෙන්න මේ USB charging කියන එක පල්ලෙහාට අරගෙන ඒක උඩ click කළා. එතන transferring files Android auto කියන එක select කරන්න. ඔන්න ඔයා පළවෙනි වැඩේ කරලා ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක USB debugging on කරගන්න. ඉතින් ඒ වැඩේත් එච්චර අමාරු වැඩක් නෙමෙයි. ෆෝන් එකේ drop down menu එකේ පල්ලෙහාට යන්න ගිහිල්ලා තෝරන්න settings වල පල්ලෙහාටම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් Samsung phone එක about phone කියලා එකක් තියෙනවා. ඉතින් මේ about phone කියන එකටත් ගිහිල්ලා ඒකේ තියෙනවා software information කියලා section එකක්. ඉතින් මෙන්න මේ software information කියන section එකට ගිහිල්ලා එතන තියෙනවා build number කියලා එකක්. මෙන්න මේ build number එක කියන එක උඩ 7 පාරක් ඔයා tap කරන්න ඕනි. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ pin එක ඇතුල් කරන්න. එහෙම නැත්නම් passcode එක දෙන්න කියලා ඔයා මේ phone එකට security එකක් දීලා තියෙනවා නා. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් developer mode has been turned on කියලා ඔයාට message එකක් ආවා. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ back යන්න back ගිහලා දෙපාරක් back කළාට පස්සේ about phone කියන එකට පල්ලෙහාන් developer options කියලා අලුත් tab එකක් ඇවිල්ලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේක click කරන්න. මේක click කරාට පස්සේ මේක චුට්ටක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා USB debugging කියලා mode එකක් on වෙලා තියෙනවා. ඒක okay කියලා දෙන්න. ඔන්න දැන් වැඩේ හරි. ඊට පස්සේ අපි මේ විදිහට on කරපු ගමම්ම මෙයා අපිට message එකක් දෙනවා please follow the steps authorization message එකක් එවලා ඇති phone එකට මේක allow කරන්න කියලා. ඉතින් මට තියෙන්නේ මගේ phone එකට ආපු authorization message එක මෙන්න මෙතනින් allow කරන්න. ඉතින් USB debugging on කරාට පස්සේ automatically වෙනවා තවත් screen එකකට. ඉතින් ඒ screen එකේ දෙයා කියනවා create WhatsApp backup කියලා. ඉතින් අපිට උපදෙස් ටික ආයිත් දීලා තිනවා local storage එකේ backup එකක් හදාගන්නේ කොහොමද කියලා අපේ දැන් තියෙන WhatsApp වල. ඉතින් ඒකත් එච්චර අමාරු වැඩක් නෙමෙයි. ඔයාලට තියෙනවා වගේ WhatsApp open කරගන්න. WhatsApp open කරගත්තට පස්සේ WhatsApp වල උඩ තියෙන තිත්තුන ටැප් කරලා settings වලට යන්න. settings වලින් chats කියන එකට යන්න. chats කියන එකේ පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ දීලා තියෙන උපදෙස් ටික හොඳට බලන්න. chat backup කියලා එකක් තියෙනවා. chat backup කියන එකට යන්න. chat backup කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකේ option එකක් තියෙනවා. backup to Google Drive කියලා option එකක්. මෙන්න මේ backup to Google Drive කියන option එක never කියන එකට දාන්නලු. never කියන එකට දාලා ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩ තියෙනවානේ backup කියලා option එකක්. මෙන්න මෙතන backup කියන එක click කරන්නලු. ඉතින් මෙතන backup කියන එකෙන් මෙයා අපේ phone එකේ තියෙන සියලුම දේවල් backup කරගන්නවා local storage එකකට. ඉතින් ඊට පස්සේ ඔයාලට වෙන්නවා backup කරපු වෙලාව මොකද්ද? ලොකේෂන් එකේ කොච්චර data ප්‍රමාණයක් අරගෙන තියෙනවද කියලා. ඉතින් ඔන්න ඒ වැඩේ මගේ ෆෝන් එකේ මම දැන් කරලා තියෙන්නේ. right. ඒ වැඩේ ඉවරයි නම් ඔයාලට දැන් තියෙන්නේ continue කියන එක click කරන්න. ඉතින් continue කියන එක click කරාට පස්සේ getting WhatsApp data from the source device කියලා අපි මේ connect කරලා තියෙන අපේ device එකේ තියෙන WhatsApp backup එක අපේ මේ computer තියෙන iCare phone transfer කියන app එකෙන් එයා software එකට ගන්නවා. right. දැන් ඔයාලට පේනවාද අපේ chat තියෙනවා 3419ක් මේ වෙලේ එයා ටක් ගාලා ඒවා computer එකට අරගෙන යනවා. right. ඊට පස්සේ අපිට තියෙනවා verify WhatsApp backup account කියලා section එකකට අපි අරන් ඇවිල්ලා. ඉතින් මෙතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ account එක ඔයා දන්නවා කියලා verify කරන එක. නැත්නම් ඔයාලට වෙන කෙනෙක්ගේ phone එකක් ගහලා මේ වැඩේ කරගෙන එයාගේ chat ටික ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද ඔයා මෙතනින් ඉස්සලාම දෙන්න ඕනේ අපේ country code එක ධන 94 දුන්නා මෙතනින් ශ්‍රී ලංකාව කියලා automatically වටනවා. ඉතින් ඊට පස්සේ phone number එක මෙතනින් දෙන්න ඕනි. right. ඒ details එක දීලා verify කියන එක click කරන්න. verify කියන එක click කරාට පස්සේ මේක has two step verification for WhatsApp please disable. මේක disable කරන්න කියනවා WhatsApp වලට ඔයා two step verification දාලා තියෙනවා නම් phone එකේ. ඉතින් ඒක දුන්නාට පස්සේ අපිට ආයිත් කියනවා අපෙන් සමහර විට WhatsApp වලින් log out වෙන්න පුළුවන් device එකේ. ඒක ගැන කලබල වෙන්න එපා. text message එකක් එවයි ඔයාගේ phone එකට කියලා continue කියන එක දෙන්න. continue කියන එක දුන්නාට පස්සේ ඔයාගේ WhatsApp තියෙන number එකට SMS එකක් එනවා verification code එකක් දීලා. ඉතින් අන්නේ verification code එක ඔයා මෙන්න මෙතෙන්ට දෙන්න ඕනි. ඒක දීලා verify කියන එක click කරන්න. right. verify වුණා.
කිසි ප්‍රශ්නයක් නෑ බැකප් එක සක්සස්ෆුල්. ඉතින් මේ විදිහට බැකප් කරගත්තට පස්සේ ඔයාගේ බැකප් එක සම්පූර්ණයෙන්ම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකේ chats වෙනම ඊට පස්සේ ආපු ෆයිල්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා වෙනම, ඉමේජස් වෙනම, ස්ටිකර්ස් වෙනම, වීඩියෝස් වෙනම, ඔඩියෝස් වෙනම සහ මොනවා හරි ලින්ක්ස් ආව නම් ඒවා වෙනම ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේක චූටි අවදානමකුත් තියෙනවා. ඒක තමයි ඔයාගේ ෆෝන් එක කාගේ හරි අතේ තියෙනවා නම් එයා ඔයාගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එකක් දන්නවා නම් එයාට පුළුවන්කමක් තියෙනවා විනාඩි ගාණක් ඇතුලේ ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp සම්පූර්ණයෙන්ම බෑකප් කරගන්න එයාගේ කම්පියුටර් එකට. ඒකින්ද කාගේ හරි අතට ෆෝන් එක දීලා යනවා නම් චුට්ටක් සැලකිලිමත් වෙන්න වෙනවා. එයා ඔයාගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එකක් දන්නවා නම්. ඉතින් මේක රීස්ටෝර් කරන්න යද්දි කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන ටික ඔක්කොම දැම්මොත් ඔක්කොම මැසේජ් ටික රීස්ටෝර් වෙනවා. ඊට පස්සේ ඔයාට ඔයාගේ ඕන ඩිවයිස් එක තෝරන්න තියෙනවා. iOS එකක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. කේබල් එකෙන් කනෙක්ට් කළා මේකට ගියාට පස්සේ ආයි වෙන මුකුත් අහන්නේ නැහැ. හැබැයි ඔයා රීස්ටෝර් to Android කියන එකට යනවා නම් ටාගට් ඩිවයිස් කියන එකට ගියාට පස්සේ ඔයාට කියනවා අර USB debugging on කරන්න අර මං කලින් කරපු ඔක්කොම ටික කරන්න කියලා කියන. ඉතින් මං පළවෙනි වතාවේ USB debugging on කරලා පෙන්නපු හින්දා ඒව පෙන්වන්න යන්නේ නැහැ. ඉතින් හරි ඩිවයිස් එක අඳුරගෙන තියෙන්නේ restore now කියන එක දෙනවා. ඉතින් restore now කියන එක දුන්නාට පස්සේ මේකේ තියෙන මොනවා හරි WhatsApp data තියෙනවා නම් ඒව overwrite වෙනවා කියලා කියනවා. ප්‍රශ්නයක් නැහැ. අලුත් ෆෝන් එකේ මොකුත් නැහැනේ. continue කියන එකට දෙන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ආයිත් ඔයාලට country code එකේම දීලා ඔයාගේ රට තහවුරු කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාගේ phone number එක ඔයාලට දෙන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන verify කියන එක click කරන්න. ඊට පස්සේ transfer to target device කියලා අපිට පෙන්නනවා. ඉතින් ඒක complete වුණාට පස්සේ ඔයාලට restore successfully කියලා ආයිත් guide එකක් පෙන්නනවා. ඉතින් මේ guide එකේ තියෙනවා ඊළඟට ඔයා කරන්න ඕනි මොනවද කියලා. ඉතින් restore successfully කියලා පෙන්නවා කියන්නේ ඔයාට ඊළඟට කරන්න ඕනි දේවල් ටික මෙතන තියෙනවා. එතන තියෙන්නේ ඔයාගේ Android Play Store එකට යන්න. මොකද දැන් අපි පාවිච්චි කරේ Android device එකක්නේ. Play Store එකට ගිහලා WhatsApp search කරලා WhatsApp install කරගන්න කියලා. ඉතින් ඊට පස්සේ තියෙනවා ඔයාලට WhatsApp open කරගන්න. open කරලා මෙතනින් agree වෙනවා. agree වල ඔයාගේ phone number එක දීලා සුපුරුදු විදිහට WhatsApp වලට log වෙන්න තියෙන්නේ. ඊට පස්සේ verification code එකක් ඇවිල්ලා අපේ WhatsApp phone එකේ stable වෙනවා කියලා ඔයා දන්නවනේ. ඒ කතන්දරේ සාමාන්‍ය දෙයක්නේ. ඊට පස්සේ මෙතනින් එන message එකට continue දෙන්න. continue දීලා මේ දෙකම allow කරන්න. allow කරාට පස්සේ එයා අර phone එකෙන් මෙතෙන්ට එවපු backup එක හොයාගෙන ඒක අපේ ෆෝන් එකේ රීස්ටෝර් කරන්නද කියලා අහනවා. ඉතින් ඒක රීස්ටෝර් කරගත්තට පස්සේ ඔයාගේ පරණ ෆෝන් එකේ තිබිච්ච මැසේජ් ටික ඔක්කොම අලුත් ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් වීඩියෝ එක සම්පූර්ණයෙන් බලනවා නම් මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. මේ Tenosha IKEA ෆෝන් කියන software එක පාවිච්චි කරලා ඔයාගේ පරණ ෆෝන් එකේ තියෙන මැසේජස් එකක්වත් නැති වෙන්න අලුත් ෆෝන් එකකට ගෙන්න ගන්නේ කොහොමද කියන වැඩේ කරන්න ඔයාලට අයිඩියා එකක් දැන් තියෙනවා කියලා. ඉතින් මේ වැඩේ සම්පූර්ණයෙන්ම මේ software එකේ තියෙන පහසුකම් ඔක්කොම අත්විඳින්න නම් ඔයාලට සිද්ධ වෙනවා මේ software එක සල්ලි දීලා ගන්න trial version එක ගන්නවට අමතරව. හැබැයි software එක ගොඩාක් expensive නෑ. ඕනිම කෙනෙක්ට දරන්න පුළුවන් මුදලක් තමයි තියෙන්නේ. ඉතින් මම පළලා description එකේ දාලා තියෙනවා website එකේ link එක වගේ දේවල්. ගිහලා click කරලා ඔයගලන්ට මේ software එක purchase කරනවා නම් ඔයාගේ වැඩකට ඔයාලට මේකේ prices check කරලා බලන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඒකින්ද යාළුවන්ටත් මේ වගේ වැඩක් කරගන්න ඕනේ වෙයි කියලා හිතනවා නම් මේ software එක වැඩ කරන හැටිත් එක්ක තියෙන මෙන්න මේ ටියුටෝරියල් එකේ වීඩියෝ එක පල්ලා තියෙන share option එක පාවිච්චි කරලා ඔයගලන්ට share කරන්න පුළුවන්. ඔයගලන්ගේ social media වල වගේ ඔයාගේ WhatsApp එක හරහා යාළුවෙක්ට යවන්නත් පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි කියනවා ආයිත් මේ වීඩියෝ එක බලුවට. තාමත් මගේ channel එක subscribe කරපු කෙනෙක් නෙමෙයි නම් පළවෙනි වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යයෙන්ම පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරලා යන්න. එතකොට තමයි මම ඊළඟට දාන වීඩියෝ එක ඔයාලට ටක් ගාලා notification එකක් විදිහට එවන්න මට පුළුවන්කම හම්බ වෙන්නේ. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම හම්බ වෙමු.